අද මායි මල්ලි ටවුන් එකට යන්න හදන්නේ. මට පොඩි බඩු වගේක් තියෙනවා ගන්න. කෝයා. මේ සිංහල බෙහෙත් බඩු කඩේකට තමයි යන්න හදන්නේ. අද බසුත් අඩුයි ගොඩක් දුරට. බස් කොහොමත් අඩුයිනේ මේ දවස්වල ඩීසල් නැති නිසා. ඉතින් අද සිකුරාදා ඉතින් මේ පොළ අපේ සිකුරාදා තමයි පොළ තියෙන්නේ. පොළෙන් තමයි අපි බඩු ගන්නෙ. ෆුඩ් සිටි වලින් එහෙම ගන්න යන්නේ නැහැ. ඉතින් එළවලු එහෙම පොළෙන් තමයි ගන්නෙ. සිකුරාදා පොළ ගොඩක් ලොකුයි පොළ. සාමාන්‍යයෙන් මේ අහලා තියෙන විදිහට ලංකාවේ 4 වෙනියටද කොහෙද ලොකු පොළයි කියලා කියනවා. ගිහිල්ලා බලමු අපි. අද පොඩ්ඩක් වහින්න වගේ උදෙත් වැහලා තියෙන්නේ. අනිත් මගේ අපේ ගෙදර හදන බූලත් වෙනවා. බූල කොහෙද යන්නේ මේ? බූලත් එනවද? එයා අපි පාරට එනකොට පාරට එනවා. ආයේ හවසට ගෙදර එන ටයිම් එකටත් තුමා හන්දිරලා ඉන්නවා. ඒතර මිනිස්සුන්ට වඩා ගොඩක් හොඳයි සත්තු. ඔන්න ඉතින් අපි දෙන්න බස් එකේ ටවුන් එකට නම් ආවා. දැන් මුලින්ම යන්න ඕන සිංහල බෙහෙත් බඩු කඩේකට. මෙතනින් තව ඉස්සරහ තමයි බෙහෙත් බඩු කඩේ තියෙන්නේ. ඔන්න ඔතන. ටවුන් එකට තියෙන එකම බෙහෙත් බඩු කඩේ තමයි මේක. මේකෙන් ඇත්තටම ඕන දෙයක් ගන්න පුළුවන්. හරිම හොඳ මිස් කෙනෙක් ඉන්නේ. එයා ඉතින් ඉල්ලුවම් පස්සේ දෙනවා. ඒ අපිට තේරෙන්නේ නැති දේවල් විස්තර කරලා දෙනවා. මට සාමාන්‍ය වෙනිවල්කට එහෙම ගන්නේ කොච්චර ප්‍රමාණයක්ද කොහොමද ගන්න කියලා දන්නේ නැහැ. ඉතින් මිස්ගෙන් ඇහුවට පස්සේ කියනවා ග්‍රෑම් 100ක් ගන්න එහෙම කියලා. ඇත්තටම හරි හොඳයි. ඉතින් මම මට ඕන කරන බඩු ටික ටක් ගාලා අරගෙන ආවා. රෝස වතුර තියෙනවා. ඔව්. කීයද? 60. කුක්කයක්. දැන් මේ යන ගමන් අපේ මල්ලිගේ බයිසිකලේ ටියුබ් එකක් මේ දාන්න ඕන කියලා තියෙනවා. ටියුබ් කොයි කඩේකවත් නැහැ මේ ටිකේම හෙව්වා. දැන් ඉතින් මේ ආයේ කඩේකට යන්න හනවා ටියුබ් එකක් බලන්නයි කියලා. මම ඉතින් ඒක බලන්නත් යත් එක්ක යනවා. මේ දිගට පේන ඇති වලට නිකන් මේ ලී වලින් පෙට්ටි වගේ තියලා තියෙනවා. ඒ ඩීසල් පොලිමේ මේ ඒ කියන්නේ වාහනේ අරන් ගිහිල්ලා යාලා ඉඩ අල්ලගෙන තියෙන පෙට්ටි තියලා. ඇත්තටම පව් අපේ මිනිස්සු අපේ තාත්තලත් එක්ක මිතින් තාත්තලත් ටවුන් එකේ දවස් දෙක තුන ඩීසල් පෝලිං වලයි පෙට්‍රල් පෝලිං වලයි ඇත්තටම දකින්නකොට හිතට ගොඩක් දුකයි. ඔන්න ඉතින් ටියුබ් බලලා ඉවර වෙලා අපි පොළ පැත්තට යනවා. මේ චූටිට දෙන්න ප්‍රෝටීන් එකක්. එයා ගනිපු තැන කඩෙන් ප්‍රෝටීන් වගේක් දුන්නා. ඒක දැන් ඉවර වෙලා තින්නේ. ඉතින් මේ ටවුන් එකේ සත්තු හදන කඩයක් තියෙනවා. මේ ඒකට තමයි යන්න හදන්නේ. එකෙන් ප්‍රෝටීන් එකක් ගන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. ගිහිල්ලා බලනවා. මේ තියෙන්නේ පොළ හරිය මේ ඇතුලේ එළවලු ඕන දෙයක් ගන්න පුළුවන්. එළවලු එහෙම වෙලෙන්දෝ ඉන්නවා. එළවලු මාළු ප්ලාස්ටික් බඩු ඇඳුම් ඕනම දෙයක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් කඩේක ෆුඩ් සිටි එකකින් ගන්නවට වඩා මේ පොළක අඩුයි ගාන. ඒ වගේම තමයි ඉතින් පොළවල් වල දුප්පත් මිනිස්සු නෙමෙයි අපි වගේ සාමාන්‍ය මිනිස්සුන් ඉන්නේ. ඉතින් ෆුඩ් සිටි වල ඒ වගේ සුපර් මාකට් වල ඉතින් සල්ලිකාර අය. ඉතින් මේ වගේ පොළකින් බඩු ගන්නවා කියන්නේ එයාලටත් පහසුයි අපිටත් පහසුයි. රුපියල් 10ක් 20ක් හරි අඩු වෙනවා නම් අපිත් ආසයින් ඉතින්. ඔන්න ආව මම දැන් මේ චූටිට කෑම ගන්න මේ සත්තු හදන තැනකට. ඒ පාර මේ කෑම ඇහුවට පස්සේ හාවුන්ට දෙන කෑම නැහැ කිව්වා. ඒ පාර ඉතින් මේ ආයෙත් ආවා. මේ ඉන්නේ මේ එතන ඉන්නවා ගිරව් ලස්සන ගිරව් ඉන්නවා විකුණන්න. ඊට පස්සේ පාරවියෝ තව මාළුත් හිටියා. කොහමද මේ ඉන්නේ එයාලා. එයාලා හිතන්නේ ළඟට ගියාම කෑම දෙන්න යනවා කියලා. ඔන්න ඒ පාරේ ඉතින් මේ මාත් පොඩ්ඩක් පොළ ඇතුළට ගියා. මටත් කොණ්ඩ කටු 2-3ක් එහෙම ගන්න කියුටෙක්ස් එකක් එහෙම බලන්න. සල්ලි තිබුණෙත් නෑ මහ ලොකුවට. 1-2ක් වගේ අරන් එනවා කියලා හිතලා ගියේ. ඒ පාර ගණන් බැලුවම් පස්සේ පොඩක් ගාන වැඩි. ඒ කියන්නේ ගණන් ගිහිල්ලානේ මේ දවස්වල. ඒ නිසා ඉතින් කියුටෙක්ස් එකක් විතරක් බලනවයි කියලා හිතාගෙන ගියා මල්ලිත් එක්ක ඇතුළට.
නෑ නෑ. බෙරේ පාළුවකුත් නෑ. කොට එකක් තියෙනවනේ. බෙරේ පාළුවකුත් නෑ. කමන්නේ අපිට. ඔන්න ඉතින් ඒ පාර මෙතනින් මං කියුටෙක්ස් එකකුයි පොඩි කොණ්ඩ කටුවකුයි අරගෙන ආවා. කියුටෙක්ස් එක බ්‍රෑන්ඩඩ්ද කියලා නම් දන්නේ නැහැ. අනේ මොකක් හරි එකක් ගන්නවයි කියලා හිතන් අරන් ආවා. ඔක්කොටම 100 දෙන්න ඔක්කොටම 100. කලතුරු නෑ රේන් පාස් එකක්. කැලි 60 රුපියලට ඔක්කොටම 100 දෙන්න. නංගි ලෙජන්ඩ් තියනවද? හැලෝජි. ඔය මේක ෆුඩ් කෑයි. මේ ෆොරේ එකේ විතර තියෙන්නේ. ඔය ටින් එක නැත්නම් දැන් මම ලවස් එකට ආවා. මට ඇලෝජෙල් එකක් ගන්න ඕන වෙලා තිබුණා. මගේ ඇලෝජෙල් එක ඉවරයි. ඒ නිසා ඉතින් ලවස් එකෙන් ඇලෝජෙල් එකක් ගත්තා. පොඩි කප් එක කොමාරිකා කොලේ එහෙම තියෙනවා. 280. මෙන්න කාඩ් එකේ පරිදි දැනගන්න. දැන් ආයෙමත් මට මේ අර සිංහල බෙහෙත් බඩු කඩේ පැත්තටම යන්න වුණා. මේ අපේ මල්ලිගේ කකුල පොඩ්ඩක් තැලුම් මේ වෙලා තිබ්බ ගල් තැලුමක්ද කොහෙද? ඒක යා දැන් දවස් 4-5ක් තිස්සේ රිදෙනවා කියා ඉන්නවා. ඒ කියන්නේ අනකොට රිදෙනවා යාට පොඩ්ඩක් ඇවිදින ගත්තා. ඉතින් මට හිතුණා මේ සිංහල බෙහෙත් කරගෙන යනවා කියලා අර පත්තු බඳිනවා කියන්නේ. එහෙම නැත්තම් ඒකත් රිදෙන්න ගන්නවනේ. එයාට ඉන්නත් බෑනේ. ඒ නිසා ඉතින් මං ආවා මේ සිංහල බෙහෙත් කරව ගන්න. එතන මේ පත්තු බඳිනවා, තෙල් ගානවා, ඒ වගේව කරන්නේ. දැන් මෙයාගෙන් විස්තරය අහන මොකද උනේ කොහෙන්ද පැන්නේ කියලා. ඒ කියන්නේ ආ දැනගෙන තියෙනවා තින් ගල් තැලුමක් වෙලා කියලා. ඒ පාරේ ඒකට තමයි බෙහෙත් කරන්නේ මේ. දැන් කරන්නේ මට හිතෙන්නේ තෙලයක් ගාලා මේ ඊට පස්සේ අර උඩින් මේ බෑන්ඩේජ් කරනවා. ඒක අත ගන්න ක්‍රමයක් තියෙනවා කකුල මට හිතෙන විදියට. ඒකෙන් තමයි රිදුම අඩු වෙන්නේ. ඇත්තටම ඉංග්‍රීසි බෙහෙත් බොනවට වඩා සිංහල බෙහෙත් වලින් try කරන එක ගොඩක් හොඳයි. ඉතින් ඇඟට විසක් නැහැනේ. සාමාන්‍යයෙන් මම නම් උණක් කෙම්බිරිස්සාවක් වගේ හැදුනම ඉංග්‍රීසි බෙහෙත් බොන්න කලින් කියන්නේ ડોක්ටර් කෙනෙක්ගෙන් බෙහෙත් බොන්න කලින් පුළුවන් තරම් ඔය මේ ගොඩේ බෙහෙත් කියලා කියන්නේ අපි කරන ඒවා සාමාන්‍යයෙන් අත් බෙහෙත් එහෙමනේ කියන්නේ ගොඩේ බෙහෙත් කියලා සාමාන්‍යයෙන් අත් බෙහෙතක් කරලා බලනවා. ඉතින් අමාරු වුණොත් තමයි බැරි වුණොත් තමයි මේ ડોක්ටර් කෙනෙක්ගෙන් බෙහෙත් ගන්න. එහෙම නැති වුණොත් කරන්නේ මේ ඔය මොනවද පස්පංගු එකක් සමහන් එකක් නිවාරණ එකක් ඒ වගේ බීලා කොත්තමල්ලි ඒ වගේව තම්බගෙන බීලා බැරිම වුණොත් තමයි බෙහෙත් ගන්නෙ. මොකද මේ ඉංග්‍රීසි බෙහෙත් ගොඩක් හොඳ නෑනේ. බෙහෙත් වේල් දෙකක් තුනක් බොනකොට ગેස්ට්‍රයිටිස් එනවා. ගොඩක් බඩ දැවිල්ල ඒ වගේම එනවා. ඉතින් ඒ තනිකර කිමිකල් නේ. ඔන්න දැන් පත්තුව බැඳලා නම් ඉවරයි. තෙම්මන්න එපා එහෙම කියලා කිව්වා. දැන් යන්න හදන්නේ ගෙදර අපි. ඔන්න ටවුන් එකට ගිහිල්ලා ආවා. මම දාඩිය වතුර වලින් පිහදගෙන තින්නේ. මේ බස් එකේ සෙන ගත්තේ හෙන් ගොඩයි. මේ මම අද ගත්තේ මෙන්න මේ ටික මේ සිංහල බෙහෙත් බඩු කඩේකින් ගත්තේ. මම ගත්තා මී පැණි එකක්. මී පැණි පොඩි කුප්පියක්. ඊට පස්සේ තව ගත්තා කස්තුරි කහ. මගේ කස්තුරි කහ එක ඉවර වෙලා. ඒ නිසා ඊට පස්සේ වෙනිවැල් ගැට ගත්තා. තව තියෙනවා රෝස වතුර. මේ රෝස වතුර එක නම් පිනිදිය කියලා ගහලා තියෙනවා. ඇයිද දන්නේ නැහැ. හැබැයි රෝස වතුර කියලා දුන්නේ ඉතින් සිංහල බඩු නිසා ඉතින් බය වෙන්න දෙයක් නැහැ. ඊට පස්සේ ගත්තම තව කඩල පිටි. කඩල පිටි එකත් ඉවරයි. ඒ නිසා කඩල පිටිත් ගත්තා. මේ ටික තමයි ගත්තේ. ඉතින් මම ටවුන් ගිහිල්ලා ඔන්න ඉතින් දැන් මේ චූටිට ගේන්න බැරි වුණානේ ප්‍රෝටීන්වත් මුකුණු යන්නවත්. ඒ පාර ඉතින් උඳු පියලේ ටිකක් කඩලා දෙන්න තමයි හදන්නේ. එයා උදෙත් බොංචි මේ ලීක්ස් කොළ වගේකුයි කාලා තමයි ඉන්නේ. ඒවා වැඩිය කන්න කැමති නැහැ. කොළ වර්ග තමයි වැඩි හරියක් කන්න කැමති. ඒ නිසා ඉතින් ඔන්න මුකුණු මේ උඳු පියලේ ටිකක් කඩා ගන්නවා මම එයාට ගිහින් දෙන්න.
අනේ ඔයාලා දන්න කෙනෙක් ඉන්නවා නම් මට කමෙන්ට් එකක් දාන්න. මේ චූටිගේ ලොන් යනවා ගොඩක්. මම එයාට බත් එහෙම දෙන්නෙත් නිකන් සුදු බත් වගේ දෙනවා. කලින් නම් දුන්න දැන් මාස දෙකකට විතර කලින් මේ හොදිත් එක්ක බත්. දැන් දෙන්නේ සුදු බත් එහෙම විතරයි. මේ හොදි දෙන්නෙත් නෑ. ඒ වුණාට එයාගේ ගොඩක්ම ලොම් යනවා. ඒ කියන්නේ සාමාන්‍ය විදියට නෙමේ ගොඩක් යන්න අරගෙන. මේ දන්න කෙනෙක් කියන්න මොනවද කරන්න ඕන බෙහෙතක් එහෙම තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔන්න අපේ ගෙදර හාවටයි බල්ලට අමතරව මාළුවොත් ඉන්නවා. මේක ඉන්නවා ජෑම් ගුරාමියෝ. ලොකු අය ඉන්නවා ඉතින්. බෝලා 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 මේ තියෙන අපේ බුලා මේ ගෙදර අයට ආචාර කරන විදිය. එයා මේ පිටිපස්සේ කකුලක් උස්සගෙන අනිත් කකුලෙන් අපේ කකුල අල්ල ගන්නවා. ඔහොම තමයි ආචාර කරන්නේ එයා. How are you? බෝල්. තුවාල දාගෙන. චුටි බෝලේ. චුටි බෝලේ. Aduh, tutup boleh. Tutup boleh. Tutup boleh. Aduh, sambal moga. Aduh, sambal. Tutup boleh. වද දෙනවද ඔයාට මං හයයි කන්න සම්බෝල කන්න කන්න දෙන්නෙත් නෑ වද දෙනව නේද. ඔන්න ඉතින් අපේ හාරජානන් මේ මන් දීපු මොනවද උඳු පෙළිය ටික කාලා ඔන්න ඔහම තමයි ගුලි වෙලා ඉන්නේ. එයා තමයි මගේ කාමරේ දැන් මේ මගේ කාමරේ එයා ඉන්නව නෙමෙයි එයාගේ කාමරේ මං ඉන්නවා. මේ ඔන්න බලන්නකෝ අද කරපු දේ මට මේ මම සාමාන්‍යයෙන් පර්සන් බෑග් කුඩ ඒ වගේව පාවිච්චි කරන්නේ නැහැ. ඒත් මේ ළඟදී HND යනවා මම බෑග් එකක් ගත්තා අලුතෙන්ම. දැන් සතියක් වගේ වෙන්නේ මේ බෑග් එක අරගෙන. ඒ පාර මේක පුටු උඩ තිබුණේ. චූටි ඉන්නේ මගේ කාමරේනේ. කොහොම හරි මේ බෑග් එකේ පටියත් හොඳටම කාලා මගේ charger එකේ කේබල් එකත් කාලා මේ පේනවනේ. මේ ගන්න දෙයක් නැහැ ඉතින් පාවිච්චි කරන්න බෑනේ ආයේ කොහොමත් මේක. මේ එයා හරි හොඳ වැඩක් කරලා තියෙන ඉතින් මට. මේ කේබල් එකත් මේ හොඳටම කාලා දැන් ඒවයි සෙලෝ ටේප් ටිකක් හරි හලව ගන්න ඕන. එහෙනම් අපි ආයෙත් දවසක හම්බ වෙමු. එතකම ඔයාලා පරිස්සමෙන් ඉන්න. බුදු සරණයි දෙවි පිහිටයි ඔයාලා හැමෝටම.